මාපළගම ප්‍රදේශයේ මේ දිනවල නිදැල්ලේ සැරිසරන ගවයින් නිසා මාර්ගවල ගමන් ගන්නා රථවාහන දැඩි අවදානමකට ලක් වී තිබෙනවා. රථවාහන රේදුරන් පවසන්නේ මාර්ගවල නිදැල්ලේ සැරිසරන මෙම ගවයින් නිසා වාහන ධාවනයේදී ඔවුන් දැඩි දුෂ්කරතාවයකට පත්වන බවයි. මෙම ගවයින් නිසා අනතුරු කිහිපයක්ම සිදු වී ඇති අතර ප්‍රදේශවාසීන් පවසන්නේ මාස ගණනාවක් තිස්සේ මෙම ගවයින් ප්‍රදේශයේ නිදැල්ලේ සැරිසරන බවයි. මම නිවුස් පස්ට් වෙනුවෙන් ජූ රිපෝටර් සුජීව ප්‍රියලාල් මාපලගම.